ආදරණීය දිනපොත. ඇය එසේ ලියා තිබුණා අලුත් දවසක් පටන් ගන්නකොට අතීතේ වෙත පිටු පෙරළගෙන යන්නකොට වැටහුණා එහි දිනක්වත් නෑ අතපසු කොට අවසාන දින දෙකෙහි තිබෙන සටහන් නම් දරා ගන්න බැරි තරම් හද කරයි කම්පා වැළලිය යුතුය සිතෙන තැන් වලලා නම් ඉතිරිය ඈ ලියා තිබු ලෙසින්ම පවසන මෙසේ. ආදරණීය දිනපොත අද තමයි පිරෙන්නේ මට වයස 18ක්. අම්මා නැති නිසා තාත්තා ගැන මල්ලි ගැන දැනට මත් හිත ඇතුලේ පිරිලා මහ බරක්. හිත හදාගෙන කාමරෙට වෙලම ඉන්නවා මං අද ගැන කාටවත් නෑ මතකවත්. හැමදාම තියෙන සාදෙට අදත් සූදානම් තාත්තා මිතුරන්වත් වට කරන්. මගේ කනටත් නිවනක් නෑ තාත්තා ඉල්ලන වෙලාවට කට ගැස්මක් හදනකන්. අනේ මන්දා තාත්තගේ සමහර යාළුවෝ මං දිහා අමුතු විදියකට බලනවා. නංගි තව සැර දාන්නකෝ මං නම් ආස සැරටම කියලා තද එකෙක් කිව්වා කන ගමන්. ඒකේ කැත පැත නොදකින්නම තාත්තට වැඩි අද ඉතින් කාමරෙට.